බලන්න ඇපල් ගහක් තියෙනවා ඇපල් පිදුන. කූඩයක් ඔළුවේ තියාගෙන මිනිහෙක් ඉන්නවා. දැන් ඔයාලා දන්නවා අපි හදන්න යන ක්‍රීඩාව මොකක්ද කියලා. අපි රන් බටන් එක ක්ලික් කරපු ගමන් මේ ඇපල් ගෙඩි පහළට වැටෙනවා. මේ පහළට වැටෙන ඇපල් ගෙඩි මේ කූඩයට අල්ලගන්න අවශ්‍ය වෙනවා. ඇපල් ගෙඩි බිම වැටුණොත් තරඟය අවසන් වෙනවා. දැන් එහෙනම් අපි මේ ක්‍රීඩාව නිර්මාණය කරමු. අපි රන් බටන් එක ක්ලික් කරපු ගමන් ඇපල් ගෙඩියක් පහළට වැටෙන්න අවශ්‍ය වෙනවා. මුලින්ම අපි ඒ විධානය හදමු. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරා. දැන් මේ make new sprite add block එක මේ විදිහට ඩ්‍රැග් කරා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා මේ ඇපල් ගෙඩිය තේරුවා. මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට make new sprite add block එක පහළට ඩ්‍රැග් කරනවා. දැන් මේ පුංචි තලේ ක්ලික් කරලා ඇපල් ගෙඩිය තේරුවා. x බිඳුව සිට 400 දක්වා ඕනෑම තැනකින් ඇපල් ගෙඩිය පහළට වැටෙන්න පුළුවන් නිසා අපි x වල අගය සඳහා පදාසයක් දෙන්න අවශ්‍ය වෙනවා. නැත්තම් ඇපල් ගෙඩිය හැම වෙලේම බිමට වැටෙන්නේ එකම තැනින්. ඒ නිසා මුලින් මම මේ ලොකේෂන් බ්ලොක් එක ඩිලීට් කර ගන්නවා. දැන් නැවත මම ලොකේෂන්ස් ක්ලික් කරා. දැන් ලොකේෂන් xy බ්ලොක් එක මේ විදිහට ඩ්‍රැග් කරා. අපි දන්නවා x සඳහා පදාසයක් දෙන විදිහ. මම math ක්ලික් කරා. දැන් random integer from block එක x ඉදිරියට ඩ්‍රැග් කරනවා. දැන් එක තියෙන තැන බිඳුව ටයිප් කරා. 100 තියෙන තැන 400 ටයිප් කරා. මෙතනින් කියන්නේ x වල අගය බිඳුව සිට 400 දක්වා ඕනෑම අගයක් වෙන්න පුළුවන් කියලා. හරි. දැන් අපි y වලට අගයක් ලබා දෙමු. නැවත මම math ක්ලික් කරා. දැන් මේ බිඳුව කියලා තියෙන බ්ලොක් එක y ඉදිරියෙන් තියෙනවා. අපි හිතමු ඇපල් ගෙඩියක් වැටෙන්න පටන් ගන්නෙ මෙතනින් කියලා. මේ බලන්න මෙතන y 380යි. ඒ නිසා මම y වල අගය 380 විදිහට ටයිප් කරනවා. දැන් මේ සමගම ඇපල් ගෙඩිය බිමට වැටෙන නිසා මම behaviors ක්ලික් කරා. දැන් sprite begins block එක මේ විදිහට පහළට ඩ්‍රැග් කරනවා. මම මේ පුංචි තලේ ක්ලික් කරලා ඇපල් ගෙඩිය තේරුවා. දැන් නැවතත් මම behaviors ක්ලික් කරා. දැන් moving south and looping block එක මේ විදිහට ඩ්‍රැග් කරා. දැන් run button එක ක්ලික් කරලා ඇපල් ගෙඩිය පහළට වැටෙනවද කියලා බලන්න. මෙහෙම හැදුවනම් පුංචි ඔයාලා එක පියවරක් සාර්ථකව අවසන් කරලා තියෙන්නේ. දැන් නැවත reset button එක ක්ලික් කරන්න.